ආයිබෝවන් ලා ඇකඩමි YouTube චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔය තාමත් චැනල් එක සබස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්න Excel වල data enter කරද්දී පහසුවෙන් enter කරන්නයි print කරද්දී ඒකට අපිට අවශ්‍ය දේවල් එකතු කරගන්න විදිය කියලා දෙන්නයි. මුලින්ම අනුක්‍රමික අංකයක් දාද්දී ඔක්කොම type කරන්නේ නැතුව auto fill වෙන්න දාන විදිය බලමු. ඒකට මුලින්ම මුල් අනුක්‍රමික අංක දෙක type කරන්න. ඊළඟට අනුක්‍රමික අංක type කරපු column එකේ අපි type කරපු අංක දෙක සහ ඊට පස්සේ තියෙන cell ටිකක් select කරගන්න. ඊට පස්සේ home tab එකේ දකුණු පැත්තේ කෙළවරේ editing යටතේ තියෙන fill උඩ ක්ලික් කරලා ඒකෙදි ලැබෙන pop up menu එකෙන් series උඩ ක්ලික් කරන්න. මෙතනදී product එකක serial number එකක් වගේ උනත් දාන්න පුළුවන්. මම අංක 1කින් පටන් ගත්තට ඕන අංකයකින් මුලින් පටන් ගන්න පුළුවන්. ඊළඟට stop value කියන තැනට ඔයාට කීය වෙනකම් අංක දාන්න ඕනද කියලා දාන්න පුළුවන්. මම 100 වෙනකම් දාලා පෙන්වන්නම්. ඔයා මෙතන තියෙන අනිත් option වලත් ටික් දාලා ඒවා වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න. මෙතනදී තවත් වැදගත් කාරණයක් තමයි අපි select කරලා තියෙන ප්‍රමාණය මදි නම් අපි select කරපු ප්‍රමාණයට විතරයි අංක ලැබෙන්නේ. ඒ නිසා වැඩිපුර cells select කරන්න. දැන් අපි අනුක්‍රමික අංක දාන විදිය ඉගෙන ගත්තා. ඊළඟට මේ වගේ data enter කරගෙන යද්දී එන තවත් ගැටලුවක් තමයි ගොඩක් data enter කරගෙන යද්දී උඩින් දාලා තියෙන headline පේන්නේ නැතුව යනවා. ඒක වළක්ව ගන්න නම් මුලින්ම තියෙන row එක freeze කරගන්න වෙනවා. ඒක කරන්නේ මෙහෙමයි. මුලින්ම freeze කරගන්න අවශ්‍ය row එකට පහළ row එක select කරගන්න. ඊගාවට view tab එකට ගිහින් ඒකේ window යටතේ තියෙන freeze pane එක උඩ ක්ලික් කරන්න. මෙතනදී අපිට පේනවා top row එක හරි first column එක හරි ලේසියෙන්ම freeze කරගන්න පුළුවන්. නැත්නම් මම කියපු විදියට ඊළඟ row එකයි column එකයි හරි select කරලා මෙතන තියෙන freeze panes කියලා දෙන්න පුළුවන්. අපි ඒක කරලා බලමු එහෙනම්. ඔන්න දැන් බලන්න mouse එක කරකවලා කොච්චර පහළට ගියා වුණත් headline ටික එහෙමම තියෙනවා. ඊළඟට අපි බලමු print කරද්දි මේ වගේ හැම කොලයකටම headline එක ගන්න කොහොමද කියලා. ඒකට page layout tab එක උඩ click කරලා ඒකේ page setup යටතේ තියෙන print titles උඩ click කරන්න. එතකොට අපිට page setup කියලා window එකක් ලැබෙනවා. ඒ window එකේ sheet tab එකේ තියෙනවා rows to repeat at top වලට මෙන්න මේ විදිහට print වෙන්න ඕන row එක දෙන්න පුළුවන්. ඒ වගේම අපිට column එකකුත් print වෙන්න ඕන නම් ඒකත් ඒ විදිහටම දෙන්න පුළුවන්. දැන් අපි print preview ගිහින් බලමු අපි පිටු කීයක් print කරත් ඒ හැම පිටුවෙම headline එක තියෙනවා කියලා ඔයාලට පේනවා. එහෙනම් අදට මගේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් වීඩියෝ බලන්න channel එක subscribe කරලා තියාගන්න.
එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ආයුබෝවන්. සුබ දවසක් හැමෝටම.